පුරාණ ශ්‍රී ලංකාවට චීන ජාතිකයන්ගේ පැමිණීමේ ඉතිහාසය වසර 1600ක් තරම් ඈතට දිවයයි. ක්‍රිස්තු වර්ෂ 399 සිට 412 අතර කාලයේ චීන බෞද්ධ භික්ෂුවක් වූ ෆාහියන් ශ්‍රී ලංකාව හා අනෙකුත් ආසියාතික රටවල සංචාරයේ යෙදුනේ බෞද්ධ සිද්ධස්ථාන සෙවීම සඳහා හා පාරිශුද්ධ ත්‍රිපිටක ග්‍රන්ථ පිටකයන් ලබා ගැනීමේ අරමුණ ඇතිවයි. එහිදී එතුමා තම චාරිකාව අලලා ලියා ඇති ග්‍රන්ථය එනම් බෞද්ධ රාජධානි පිළිබඳ වාර්තාවක් අද ලෝක ප්‍රකටය. මින් අනතුරුව ක්‍රිස්තු වර්ෂ 1405 සිට 1433 දක්වා කාලයේ එනම් චීනයේ මිං රජ පෙළපත් සමයේදී චීන නාවක අද්මිරාල්වරයෙකු දේශ ගවේෂකයෙකු මෙන්ම රාජ්‍ය තාන්ත්‍රිකයෙකු වූ චං හ ලංකාවට පැමිණියේය. කෙසේ වෙතත් අපගේ මෙම කතාවට පසුබිම් වන්නේ 20 වන සියවසේ බ්‍රිතාන්‍ය යටත් විජිත සමයේ ලංකාවට පැමිණි චීන ජාතිකයන්ය. ලංකාවට සංචාරයේ පැමිණි චීන කණ්ඩායම් ප්‍රධාන වශයෙන් දෙකක් වූ අතර ඒ හූපෙයි පළාතෙන් හා ෂන්තොං පළාතෙන්ය. ගණනින් 200ක් පමණ වූ මේ චීන ජාතිකයන් නැවත කිසිදා තම මව් රට බලා ආපසු ගියේ නැත. ඔවුන් මෙම සුන්දර භූමිය වාසස්ථාන කරගනිමින් මෙහිම නතර වූ අතර විවාහ වී ජීවිකාව සකසාගෙන දරුවන් ඇති දැඩි කොට මේ භූමිය තුලම මිහිදන් විය. මෙම මුල්ම චීන ජාතිකයන් ශ්‍රී ලාංකික පුරවැසියන් ලෙස නිල වශයෙන් පිළිගැනීමට ලක් වූයේ නැත. ඔවුන්ට රටක් හිමි නොවීය. ඔවුන්ට ඡන්දායිතිය නොතිබුණි. රජයේ රැකියාවන් ලබා ගැනීම හෝ දේපළ මිලදී ගැනීමේ අයිතිය ඔවුන්ට තිබුණේ නැත. ඉංග්‍රීසි භාෂාව කතා කිරීමට දැන නොසිටියත් ඔවුන් ධෛර්ය සම්පන්න හා කාර්යක්ෂම වූහ. පසුකාලීනව ඔවුන් සිංහල ඉංග්‍රීසි පමණක් නොව දමිළ භාෂාවද කතා කිරීමට උගත්තෝය. මේ අතරින් බොහෝ පිරිසක් ශ්‍රී ලාංකිකයන් හා විවාහ වූ අතර ඔවුන්ගේ දරුවන් ශ්‍රී ලාංකික චීන ජාතිකයන් ලෙස හඳුන්වයි. වසර 80ක් පුරා ඔවුන් ලංකාවේ සෑම ප්‍රදේශයකම පැතිරී වාසය කරයි. හූපෙයි චීන ජාතිකයන් 1930ත් 1940ත් අතර කාලයේ මෙහි පැමිණි අතර ෂන්තොං ජාතිකයන්ගේ පැමිණීම සිදුවන්නේ 1940 ගණන් වලදී. හූපෙයි ජාතිකයන් දන්ත කාර්මිකයන් හා වෙළෙන්දන් වූ අතර ෂන්තොං ජාතිකයන් අවන්හල් හා රෙදිපිලි වෙළඳාමේ නියැලුණු පුද්ගලයන් විය. අපගේ මෙම කතාවේ කතානායකයා වන්නේ 1935 ජූනි මාස 30 වන දින ලංකාවට පැමිණි ෂන්තොං වැසියෙකු වන කව් යුවන් බින් මහතායි. එතුමාගේ පෙළපත් නාමය කෝය. එය චීන භාෂාවේ එන ගව් යන ව්‍යවහාරයයි. කෝ යුවන් බින් මහතා චීනයේ ෂන්තොං පළාතේ චින්තව් වරාය නගරයේ සිට ෂංහායි රැන්ගෝන් සහ කල්කටා ඔස්සේ ශ්‍රී ලංකාවට පැමිණියේය. මේ ඔබට දැක ගැනීමට ලැබෙන්නේ ඔහුගේ ගමන් බලපත්‍රයේ දුර්ලභ ඡායා පිටපතකි. මේ කාලය වන විටත් හූපෙයි සම්භවයක් සහිත චීන ජාතිකයන් ලංකාවේ සිටියත් කෝ මහතා වනාහි ෂන්තොං සිට පැමිණි පළමු චීන ජාතිකයායි. මේ C.W.W. කන්නංගර මහතාගේ සංකල්පයක් යටතේ ලංකාවේ මධ්‍ය මහා විද්‍යාල ආරම්භ කළ යුගයයි. ලංකා කම්කරු සමිති සම්මේලනය 1940 දී පූජ්‍ය සරණංකර හිමි සහ පීටර් කෙනමන් විසින් ආරම්භ කරන ලදී. 1940 දී බ්‍රිතාන්‍ය ලංකාවේ ආණ්ඩුකරවරයා වූයේ ඇන්ඩ්‍රු කැල්කොට් මහතායි. පසුව 1944 දී ශ්‍රීමත් හෙන්රි මොන්ට් මේසන් මුව ආණ්ඩුකාරවරයා බවට පත්විය. ඔහු බ්‍රිතාන්‍ය ලංකාවේ අවසාන ආණ්ඩුකාරවරයායි.
මෙම කාලයේ චීනයේ දේශපාලනය ගැන සලකා බැලුවහොත් ඒ වන විට චීනය චියං කයි ෂෙක්ගේ නායකත්වයේ යටතේ පැවති අතර 1937ත් 1945ත් අතර කාල වකවානුවේ ක්‍රියාත්මක වූ චීන ජපන් යුද්ධය උත්සන්න වූ කාලයේ අපගේ කතානායකයා වන කව් යුවන් බින් මහතා හා එතුමාගේ සහෝදරයින් තිදෙනා ලංකාවට පැමිණියහ. එමෙන්ම ඒ සමග තවත් බොහෝ ශන්තොං ජාතිකයන්ගේ පැමිණීම මෙම යුද්ධය නිසා සිදුවිය. ඔවුන්ගෙන් වැඩි දෙනෙක් කොළඹ වරාය හරහා මුහුදු මාර්ග ඔස්සේ පැමිණි අයයි. මෙසේ පැමිණි චීන ජාතිකයන් චීන ජපන් යුද්ධය නිම වූ පසු චීනයට ආපසු යාමට අදහස් කරගෙන සිටියත් චීන ජපන් යුද්ධය උත්සන්නව දෙවන ලෝක යුද්ධය ලංකාව දක්වා ව්‍යාප්ත වීම නිසා ඔවුන් සියල්ලන්ටම කොළඹට කොටු වීමට සිදුවේ. මෙම කාලය තුල බ්‍රිතාන්‍ය ලංකාවේ රාජකීය ගුවන් හමුදා කඳවුර රත්මලානේ ස්ථාපිත වූ අතර බ්‍රිතාන්‍ය හමුදා සෙබළුන් කොළඹ සැරිසරමින් සිටියහ. බ්‍රිතාන්‍ය ලංකාවේ රාජකීය නාවක හමුදාව ත්‍රිකුණාමල වරාය අත්පත් කරගෙන සිටි මෙම කාලයේදී බොහෝ නැවියන් වරාය හරහා කොළඹට පැමිණෙමින් සිටියහ. එදදාසමසිය 42 දී ජපන් යුද ගුවන් යානා කොළඹට සහ ත්‍රිකුණාමලයට ගුවන් ප්‍රහාර එල්ල කරන ලදී. මෙම තීරණාත්මක මොහොතේදී උදා වූ ව්‍යාපාරික අවස්ථාව හඳුනාගත් ලංකාවාසී චීන ජාතිකයින් බ්‍රිතාන්‍ය නාවිකයින් සහ සෙබළුන් ඉලක්ක කොට විවිධ ව්‍යාපාර කටයුතු ආරම්භ කිරීමට යොමු විය. අතින් සාදන ලද නූඩල්ස් හඳුන්වා දුන් පළමු පුද්ගලයා වන්නේ කෝ යුවන් බින් මහතායි. ඔහු මෙය නිපද වූයේ තමාගේම දෑතින් පිටි මිශ්‍ර කිරීමෙනි. මෙම මිශ්‍රණය පිහියකින් කපා පසුව තම්බා අව්වේ වියලා සකස් කොට වියලි නූඩල්ස් ඇසුරුම් සාදා කුඩා වෙළඳසල් හරහා ඒවා බෙදා හරින ලදී. නූඩල්ස් සෑදීමේ යන්ත්‍ර ආනයනය කිරීමෙන් තවත් චීන ජාතිකයින් ස්වල්ප දෙනෙක් නූඩල්ස් ව්‍යාපාරයට මේ කාලයේදී සම්බන්ධ විය. එකල නූඩල්ස් ලංකාවැසියන් අතර ජනප්‍රිය නොවූ නමුත් බ්‍රිතාන්‍ය සොල්දාදුවන් සහ නැවියන් මෙම නූඩල්ස් ඇසුරුම් මිලදීගෙන ඔවුන්ගේ ගමන් මළුවල පුරවා ගත්තේ එය කල්තබා ගත හැකි ආහාරයක් වූ නිසාය. කෝ යුවන් බින් මහතාගේ දෙවන වැඩිමහල් සහෝදරයා වූ කෝකියන් බින් මහතාගේ නායකත්වයෙන් ඔවුන් 1940 ගණන්වල කොළඹ කොටුව චැතම් වීදියේ පීපිං හෝටලය ආරම්භ කරන ලදී. මෙය එකල ලංකාවේ පිහිටුවන ලද පළමු ශැන්තොං ජාතික හෝටලය විය හැක. හෝටල් නාමය පසුව නිව් චයිනීස් හෝටල් ලෙස වෙනස් කරන ලදී. යෝක් වීදියේ පිහිටි පැක්සන් පවුලට අයත් ෆ්‍රී චයිනා හෝටලයද එකල තිබූ පැරණිම අවන්හලක් වූ අතර එය එකල බිහි වූ පළමු කැන්ටන් ජාතික හෝටලය විය හැක. ලංකාවට පැමිණි ශැන්තොං චීන ජාතිකයින් අවන්හල් සහ රෙදිපිලි වෙළඳාමේ යෙදුණි. ඔවුන්ගෙන් වැඩි දෙනෙක් විවාහ වූයේ සිංහල බෞද්ධ උඩරට කාන්තාවන් සමගයි. මේ අතරින් චීන ජාතිකයින් ස්වල්ප දෙනෙක් ඔවුන්ගේ පාපැදිවල පිටුපස විශාල රෙදිපිලි පොදි රැගෙන ගොස් ඒවා විකිණීම සඳහා උඩරට නගර හා වෙළඳපළ ස්ථාන කරා ගියහ. තේවතුවල දෙමළ කම්කරුවන් ඔවුන්ගේ හොඳම ගනුදෙනුකරුවන් වූ අතර මෙම චීන වෙළෙන්දෝ ඔවුන් සමග දෙමළ භාෂාවෙන් ගනුදෙනු කිරීමට තරම් දක්ෂයෝ වූහ. ව්‍යාපාරික කටයුතු සඳහා කොළඹ සිට පිටත්ව යමින්
වෙනත් නගරවල මිනිසුන් සමග මිත්‍රත්වය වැඩි දියුණු කරගත් මෙම චීන ජාතිකයින් ත්‍රිකුණාමලය, මහනුවර සහ තවත් නගර කිහිපයක චීන රෙදිපිලි සාප්පු ආරම්භ කරන ලදී. කෙසේ වෙතත් ෂැන්තොං චීන ජාතිකයන්ගෙන් බහුතරයක් ඔවුන්ගේ රෙදිපිලි සාප්පු, ආපනශාලා සහ තෑගි සාප්පු පවත්වාගෙන ගොස් ඇත්තේ කොළඹ කොටුව, මරදාන සහ ස්ලේව් අයිලන්ඩ් වැනි ප්‍රදේශවලය. ෂැන්තොං කෝ සහෝදරයන් විසින් පීපිං හෝටලය, ෂංහයි සිල්ක් ස්ටෝර්ස්, චතම් වීදියේ චයිනීස් සිල්ක් ස්ටෝර්ස් සහ මරදානෙහි වන් ප්‍රයිස් ස්ටෝර්ස් යන ව්‍යාපාරික ස්ථාන ආරම්භ කළහ. කටුනායක ගුවන්තොටුපළ පිහිටුවීමට පෙර කාලයේදී කෝ පවුලට අයත් චීන අවන්හලක් කටුනායක ගුවන් හමුදා කඳවුර අසලද තිබුණි. අද ලිප්ටන් වටරවුමේ පිහිටි ඔසුසල ගොඩනැගිල්ල එදා පීකිං චයිනා නම් වූ සුප්‍රසිද්ධ චීන අවන්හල පිහිටි ස්ථානය වූ අතර එය ෂූ මහතාට අයත්ව තිබුණි. කොළඹ කොටුවේ එපිකස් අවන්හල මෙන්ම හොටෙල් චයිනාද ෂූ මහතා සතුවිය. ඔහුගේ බාල සහෝදරයා හට කොළඹ 7 පාක් වීදියේ සුප්‍රසිද්ධ පාක් විව් හෝටලය අයත් විය. බම්බලපිටියේ මොඩර්න් චයිනීස් කැෆේ තවත් ෂූ මහතෙකුට අයත් වූ අතර ඔහුගේ බාල සහෝදරයාට කොළඹ 3 ගාලුපාරේ ග්‍රේට් වෝල් හෝටලය අයත් විය. මොඩර්න් චයිනීස් කැෆේ හිමිකරු වූ ෂූ මහතා ගෝල්ඩන් ලේබල් යන වෙළඳ නාමය යටතේ ලංකාවේ සෝයාබීන් සෝස් නිෂ්පාදනය කළ පළමු පුද්ගලයායි. පසුව තවත් ෂැන්තොං පුද්ගලයෙකු වූ ලියූ මහතාද චීන සෝයා සෝස් නිෂ්පාදනය සඳහා යොමු විය. නැන්කින් හෝටලයේ හිමිකරු වූ යූ මහතා නැන්කින් නූඩල්ස් වෙළඳ නාමය යටතේ නූඩල්ස් නිෂ්පාදනය කර ඇසුරුම් කළ අතර පාක්විව් හිමිකරු වූ ෂූ මහතා පාක්විව් වෙළඳ නාමය යටතේ නූඩල්ස් සාදන ලදී. චතම් වීදියේ නැන්කින් හෝටලය යූ සහ චී මහතුන් හට අයත් වූ අතර සූ ආන් මහතාට කොල්ලුපිටියේ චයිනීස් ඩ්‍රැගන් කැෆේ අයත් විය. ගාලුපාරේ ලෝටස් හෝටලය ෂූ මහතාට අයත් වූ අතර මූ මහතාට අයත් වූයේ වැල්ලවත්තේ ගෝල්ඩන් ගේට් අවන්හලයි. එකල ජී මහතාට චොප්ස්ටික් අවන්හල අයත්ව තිබුණි. චං මහතාට චතම් වීදියේ නිව් චයිනා ස්ටෝර්ස් අයත් විය. චතම් වීදියේ අංක 98 චයිනීස් ගිෆ්ට් ෂොප් වෙළඳසැල ෂූ මහතාට අයත් වූ අතර ෂැන්තොං වරු සතුව කොළඹ කොටුවේ තවත් රෙදිපිලි හා තෑගි සාප්පු කිහිපයක්ද විය. මීට අමතරව චීන ජාතිකයින් විසින් කොළඹ මරදාන නගරයේ 1940 සහ 1950 ගණන්වලදී ආරම්භ කරන ලද වෙළඳසැල් රැසකි. මෙම ව්‍යාපාර රැසක් අදටද මරදානයේ ඔවුන්ගේ දරු මුණුපුරන් විසින් පවත්වාගෙන යනු ලබයි. ඇතැම් චීන පවුල් විවිධ ව්‍යාපාරික අවස්ථා ගවේෂණය කිරීම සඳහා කොළඹින් පිට වෙනත් නගර කරා ඇදුණි. ඔවුන් එසේ ගොස් ආරම්භ කරන ලද ව්‍යාපාරික ස්ථාන රැසකි. සුං සහෝදරයන්, ලිව් පවුල, චං පවුල, හව පවුල සහ යෝ යන පවුල් ත්‍රිකුණාමලයේ ව්‍යාපාර ආරම්භ කළහ. ත්‍රිකුණාමලයේ ප්‍රසිද්ධ ABC කැෆේ ආරම්භ කරන ලද්දේ යෝ මහතා විසිනි. චයිනීස් මොඩර්න් සිල්ක් ස්ටෝර්ස් වෙළඳසැල, තියන්ජින් වෙළඳසැල සහ කොකෝස් තෑගි සාප්පුව ත්‍රිකුණාමලයේ ආරම්භ කරන ලද ප්‍රසිද්ධ චීන වෙළඳසැල් විය. එකල මහනුවර ෂැන්තොං චීන ජාතිකයෙකුට අයත් ඊස්ට් චයිනා නමින් චීන හෝටලයක් තිබුණි. ලිව් මහතාට අයත් අනුරාධපුරයේ මැගී වෙළඳසැලත්, ෂූ පවුලට අයත් චීන හොංකොං වෙළඳසැලත් එසේ අගනුවරින් පිටත ආරම්භ කරන ලද චීන වෙළඳසැල් කිහිපයකි. එකල කුරුණෑගලද පැරණි චීන හෝටලයක් තිබුණි. කෝ යන පෙළපත් නාමය රැගත් පවුල් අදටත් බදුල්ල සහ බණ්ඩාරවැල ප්‍රදේශවල ජීවත් වන අතර බදුල්ලේ ඌව චයිනීස් ස්ටෝර්ස් එකල ඔවුනට අයත්ව තිබූ ප්‍රසිද්ධ රෙදිපිලි වෙළඳ සැලයි.
වෙයි මහතාගේ සහ වොන් මහතාගේ පවුල්ද අදටත් බදුල්ලේ වෙසති. මීට අමතරව ලී පවුලට අයත් චයිනීස් යුනියන් හෝටලය අදටත් බණ්ඩාරවෙල පවතින ප්‍රසිද්ධ චීන අවන්හලකි. චීන ජාතිකයන්ගෙන් බහුතරයක් සිංහල බෞද්ධයන් සමග විවාහ වූ අතර තවත් සමහරුන් කතෝලිකයන් සමග විවාහ විය. 1940 සහ 1950 ගණන් වලදී චීන ව්‍යාපාරිකයන් කතෝලික පල්ලිවලට ගියේ ඉංග්‍රීසි ඉගෙනීම සඳහායි. මෙය ඇතැම් චීන ජාතිකයන් කතෝලික ආගම වැළඳ ගැනීමට ප්‍රබල හේතුවක් වන්නට ඇත. නමුත් බහුතරයක් චීන ජාතිකයෝ බෞද්ධයෝ වූහ. මෙම චීන ජාතිකයන් ලංකා වැසියන් සමග ඉතා ශක්තිමත් මිත්‍ර සම්බන්ධතා ඇති කර ගැනීමට සමත් වූ අතර ඔවුන් සෑම කෙනෙකුම පාහේ ඉංග්‍රීසි හා සිංහල භාෂා කතා කළහ. ඔවුන් වැදගත් උත්සව සඳහා ඇන්දේ ඉංග්‍රීසි ව්‍යාපාරික ඇඳුම්ය. ඔවුන්ගේ හොඳම මිතුරන් බොහොමයක් ලංකා වාසීන් වූහ. එක්දාසනසිය 50 දශකයේදී ශ්‍රී ලංකාවේ රූගත කරන්නට යෙදුන The Bridge on the River Kwai නමැති හොලිවුඩ් චිත්‍රපටයේ එවකට ලංකාවේ වාසය කළ චීන ජාතිකයන්ට ජපන් සොල්දාදුවන් ලෙස රඟපෑමේ අවස්ථාව ලැබුණු අතර අපගේ කතානායකයා වන කෝ යුවන් බින් මහතාටද ඒ අවස්ථාව හිමි විය. Bridge on the River Kwai චිත්‍රපටයට හොඳම හොලිවුඩ් චිත්‍රපටයට හිමි සම්මානය ඇතුළුව ඇකඩමි සම්මාන 7ක් හිමි විය. මෙම චිත්‍රපටය අධ්‍යක්ෂණය කළේ ඩේවිඩ් ලීන් විසිනි. ප්‍රධාන නළුවන් වූයේ ශ්‍රීමත් ඇලෙක්ස් ගිනස්, විලියම් හෝල්ඩන් සහ ජැක් හෝකින්ස්ය. ධනවත් චීන ජාතිකයන් ඉහළ පන්තියේ ලාංකිකයන් හා සම්බන්ධතා පැවැත්වූ අතර සමහරු විනෝදයට දඩයම් කිරීම සහ මසුන් ඇල්ලීම සඳහා ඔවුන් සමග එක් වූහ. ඔවුන් සියල්ලෝම මිල අධික යුරෝපීය මෝටර රථ භාවිත කළහ. දිලිසෙන සපත්තු සමග ඉතා හොඳින් ඇඳ පැළඳ සිටි ඔවුන්ගේ හිස කෙස් ජෙල් දමා හොඳින් පීරා තිබුණි. දුප්පත් පොහොසත් ભેදයකින් තොරව ඔවුන් සෑම විටම එකිනෙකා සමග මිත්‍රශීලී විය. කෙසේ වෙතත් සියලුම චීන ජාතිකයන් ඔවුන්ගේ නිදහස් කාලය තුළ එකිනෙකා මුණ ගැසී මාජියන් නැමැති දාදු ක්‍රීඩාවේ යෙදුණි. මෙම චීන ක්‍රීඩාව ක්‍රීඩා කිරීමට අවම වශයෙන් පුද්ගලයින් 4 දෙනෙකු අවශ්‍ය වන අතර කමින් බොමින් ඔවුන් පැය 12කට වඩා වැඩි කාලයක් මෙම ක්‍රීඩාවේ නිරත වීමට පුරුදුව සිටියහ. මෙම ක්‍රීඩාව සඳහා මල් හා චීන අක්ෂර කැටයම් කර ඇති කුඩා ප්ලාස්ටික් කුට්ටි විශාල ප්‍රමාණයක් යොදා ගනී. බ්‍රිතාන්‍ය පාලනයට යටත්ව පැවති ලංකාව 1948 පෙබරවාරි 4 වන දින නිදහස ලැබීය. නිදහස් ලංකාවේ පළමු අගමැති ධූරයට පත් වූයේ ගරු ඩී.එස්. සේනානායක වූ අතර එස්.ඩබ්ලිව්.ආර්.ඩී. බණ්ඩාරනායක සෞඛ්‍ය අමාත්‍යවරයාද ජේ.ආර්. ජයවර්ධන මුදල් අමාත්‍යවරයාද ඩඩ්ලි සේනානායක කෘෂිකර්ම අමාත්‍යවරයාද විය. ඔවුන් සියල්ලෝම පසු කලෙක ලංකාවේ රාජ්‍ය නායකයන් බවටද පත්විය. ආරම්භයේදී කෝයුවන් බින් මහතාගේ වැඩිමහල් සොහොයුරා වූ කෝකියන් බින් මහතා ලංකාවේ ෂන්තොම් ප්‍රජාවට නායකත්වය දෙන ලදී. 1957 දී චීනය මහජන චීන සමූහාණ්ඩුව බවට පත්වීමත් සමග චීනය සහ ලංකාව අතර රාජ්‍යතාන්ත්‍රික සම්බන්ධතා ආරම්භ විය. මෙහිදී ශ්‍රී ලංකාවේ චීන තානාපති කාර්යාලය සමග සම්බන්ධතා ඇති කර ගැනීමේ ප්‍රමුඛයා බවට පත් වූයේ සාගරපාරේ විසූ ෂූ යුයින් තිං මහතායි. හිටපු අගමැති ඩඩ්ලි සේනානායක යටතේ වෙළඳ හා වාණිජ කටයුතු අමාත්‍යවරයාව සිටි ආර්.ජී. සේනානායක මහතා 1952 දී චීනය හා සමග එක්ව චීන ලංකා රබර් සහල් ගිවිසුම අත්සන් කරන ලදී.
එවකට චීන අග්‍රාමාත්‍යවරයාව සිටි චව් එන් ලායි මහතා 1957 දී එනම් අග්‍රාමාත්‍ය SWRD බණ්ඩාරනායක මහතාගේ පාලන සමයේදී ශ්‍රී ලංකාවට පැමිණියේ. මෙම අවස්ථාවට දේශීය චීන ජාතිකයන්ටද ආරාධනා කරන ලද අතර විවෘත ප්‍රදේශයක පැවති විශාල රැස්වීමකදී අගමැති චව් එන් ලායි වැස්සට කුඩයක් යට සිටගෙන සිටීම ප්‍රතික්ෂේප කරමින් මේ සියලු දෙනා මට ආචාර කිරීමට වැස්සේ සිටගෙන සිටී නම් මා පමණක් කුඩයක් යට සිටගන්නේ කෙසේද යනුවෙන් පැවසූ බව එකල මාධ්‍ය වාර්තා කළේය. සිරිමාවෝ බණ්ඩාරනායක මහත්මිය 1960 දී ලංකාවේ අග්‍රාමාත්‍ය ධූරයට පත් වූ අතර 1961 සහ 1972 දී ඇය චීනයේ සංචාරයන්හි නිරත වූවාය. 1972 දී ලංකාව ජනරජයක් ලෙස ප්‍රකාශයට පත් කරන ලද අතර එහිදී සිලෝන් යන නම ශ්‍රී ලංකාව ලෙස වෙනස් කරන ලදී. 1973 දී චීන රජය විසින් බණ්ඩාරනායක ජාත්‍යන්තර සම්මන්ත්‍රණ ශාලාව ඉදිකර ඒ ශ්‍රී ලංකාවට පරිත්‍යාග කරන ලදී. මේ කාලය වන විට කොළඹ සහ අන් නගරවල සිටි බොහෝ චීන ජාතිකයන් සාර්ථක ව්‍යාපාරිකයන් බවට පත්ව සිටි අතර ඔවුන් තම දරුවන් ශාන්ත තෝමස් විද්‍යාලය, රාජකීය විද්‍යාලය, මහනුවර ත්‍රිත්ව විද්‍යාලය, බණ්ඩාරවෙල සහ ගුරුතලාව ශාන්ත තෝමස් වැනි ප්‍රමුඛ පෙළේ පෞද්ගලික පාසල් වෙත අධ්‍යාපනය සඳහා යොමු කළහ. මෙම ළමුන්ගෙන් බොහෝ දෙනෙක් පාසලේදී දක්ෂ රග්බි ක්‍රීඩකයින් සහ පිහිනුම් ක්‍රීඩකයින් බවට පත්විය. ඔවුන් සියල්ලන්ටම චීන මුහුණු සහ චීන නම් තිබුණද ඔවුන්ගෙන් බොහෝ දෙනෙකුට චීන භාෂාව කතා කිරීමේ හැකියාවක් තිබුණේ නැත. මෙයට ප්‍රධාන හේතුව වූයේ ඔවුන්ගේ පියවරුන් සිංහලෙන් හෝ ඉංග්‍රීසියෙන් ඔවුන් සමග කතා කිරීමට පුරුදුව සිටීම. 1970 ගණන්වලදී දේපළ සහ ව්‍යාපාර ජනසතු කිරීම හේතුවෙන් රජය විසින් බොහෝ පෞද්ගලික ඉඩම් සහ ව්‍යාපාර අත්පත් කරගත් නිසා ධනවත් චීන ජාතිකයන් බොහෝ දෙනෙකුට ඔවුන්ගේ ව්‍යාපාර ස්ථාන සහ ව්‍යාපාර අහිමි විය. රටේ ආනයනය සීමිත වූ අතර බොහෝ දෙනෙකුට රෙදිපිලි වෙළඳාමද අහිමි විය. 1978 දී ජේ.ආර්. ජයවර්ධන මහතා ශ්‍රී ලංකාවේ ජනාධිපති ධූරයට පත්වීමෙන් පසු හඳුන්වා දුන් විවෘත ආර්ථික ප්‍රතිපත්තිය නිසා චීන ජාතිකයන් හට නැවත ආනයනික භාණ්ඩ වෙළඳාම් කිරීමට අවස්ථාවක් උදා විය. දෙවන පරම්පරාවේ චීන දරුවන්ට 1990 දශකය අගභාගය වනතුරුම ශ්‍රී ලාංකික පුරවැසි භාවය නොලැබුණු නමුත් ඔවුන්ට ජාතික හැඳුනුම්පත්, නිදහස් අධ්‍යාපනය සහ සෞඛ්‍ය ප්‍රතිලාභ හිමි විය. විදේශගත වීමට සිදුවහොත් ඔවුන්ට විදේශ ගමන් බලපත්‍රය වෙනුවට සංචාරක සහතිකයක් ලැබුණි. නමුත් පුරවැසි භාවය නොමැතිවීම නිසා ඔවුන්ට රජයේ රැකියා ලබාගත හැකි වූයේ නැත. මෙම කාලය තුළ දෙවන පරම්පරාවේ චීන දරුවන් බොහෝ දෙනෙක් උසස් අධ්‍යාපනය සහ රැකියා අවස්ථා සොයා ඇමරිකා එක්සත් ජනපදයට, යුරෝපයට සහ ඕස්ට්‍රේලියාවට සංක්‍රමණය වන්නට වූහ. කාලයත් සමග බොහෝ චීන පවුල්වල දෙවන පරම්පරාවේ දරුවන් අතර අන්තර් විවාහයන් සිදු වූ බැවින් ඔවුන් එකිනෙකා නෑයින් බවට පත්විය. නමුත් දෙවන පරම්පරාවේ බහුතරයක් විවාහ වූයේද ශ්‍රී ලාංකිකයන් සමගයි. අදටත් විවාහ හා අවමංගල්‍ය උත්සවවලදී ෂැන්තොන් සහ හූබෙයි දෙවන හා තෙවන පරම්පරාවල චීන නෑයින් එකිනෙකා මුණ ගැසෙයි. 1980 ගණන්වලදී තවත් හොලිවුඩ් චිත්‍රපට දෙකක් ශ්‍රී ලංකාවේ රූගත කරන්නට යෙදුණි. එහිදී ශ්‍රී ලංකාවේ චීන තරුණ තරුණියන්ට වියට්නාම් හෝ පිලිපීන යුද භටයන් ලෙස රඟපෑමේ අවස්ථාව උදා විය. එම චිත්‍රපට දෙක වූයේ The Iron Triangle සහ A Dangerous Life.
ජනාධිපති චන්ද්‍රිකා බණ්ඩාරනායක පාලන සමයේදී වසර 2000 සහ 2001 සහ 2005 සිට 2010 දක්වා ශ්‍රී ලංකාවේ අග්‍රාමාත්‍යවරයා ලෙස රත්නසිරි වික්‍රමනායක මහතා තේරීපත් විය. ඔහු විසින් 2008 අංක 38 දරන විධිවිධාන පනත තුලින් 1948 නොවැම්බර් 15ට පසු මෙරට ස්ථිර වාසස්ථානය කරගෙන වාසය කළ චීන ජන්මයක් ඇති පුද්ගලයන්ට සහ ඔවුන්ගේ දරුවන්ට 2013 දක්වා වූ 5 වසර තුළ මෙරට පූර්ණ පුරවැසිභාවය ලබා දෙන ලදී. ජනාධිපති චන්ද්‍රිකා බණ්ඩාරනායක හා ජනාධිපති මහින්ද රාජපක්ෂ පාලන සමයේදී චීනය සමග ශක්තිමත් සම්බන්ධතා ගොඩනගා ගැනීමට ශ්‍රී ලංකාව සමත් විය. ක්‍රමයෙන් දෙවන පරම්පරාවේ බොහෝ චීන ජාතිකයන් ව්‍යාපාරික කටයුතු හෝ සංචාරය සඳහා චීනයට ගියහ. ඔවුන්ගෙන් සමහරු තම පරම්පරාවේ මුල් සොයා ගැනීමටද උනන්දු වූහ. චීන ජාතිකයන් ලංකා සංස්කෘතියට එකතු කර ඇති ප්‍රධානතම අංගය වන්නේ ඔවුන්ගේ ආහාරයි. චීන ආහාර අද ශ්‍රී ලංකාවේ ජනප්‍රිය වී ඇතත් කාලයත් සමග එහි මුල් රසය ෂය වී ඇති ආකාරයක් දැක ගන්න පුළුවන්. දේශීය රසයට අනුව ආහාර පරිවර්තනය වී ඇතත් අපි තවමත් ඒවා චීන ආහාර ලෙස හඳුන්වමු. අද දවස වන විට චීන පවුල් 100කට අධික සංඛ්‍යාවක් ඔවුන්ගේ 4 වන පරම්පරාව දක්වා වර්ධනය වී චීන වාසගම් භාවිත කරමින් ශ්‍රී ලංකාවේ වෙසෙති. 1940 සහ 50 ගණන්වලදී චීන අවන්හල්වල ප්‍රධාන ගනුදෙනුකරුවන් වුණේ බ්‍රිතාන්‍ය සහ ඇමරිකානු සොල්දාදුවන් සහ නැවියන්ය. නමුත් ක්‍රමයෙන් සියලුම ශ්‍රී ලාංකිකයෝ චීන කෑම රස විඳීමට පටන් ගත්තා. දේශීය උණ බම්බු වලින් චීන චොප්ස්ටික් සාදන ලද අතර චීන වොක්, චීන පිහි සහ තවත් බොහෝ මුළුතැන්ගේ උපකරණ සිංගප්පූරුවෙන් ආනයනය කරන ලදී. මුලදී බිත්තර සහ ලූණු කොළ යොදා ෆ්‍රයිඩ් රයිස් සහ ෆ්‍රයිඩ් නූඩල්ස් සාදන ලද නමුත් පසුව ඔවුන් මෙම ෆ්‍රයිඩ් රයිස් සහ ෆ්‍රයිඩ් නූඩල්ස් සෑදීම සඳහා ලීක්ස්, කැරට් සහ ගෝවා වැනි එළවලු වර්ග එකතු කර ගන්නා ලදී. චොප් සුයි යනු වර්තමාන ශ්‍රී ලාංකිකයන් අතර ඉතාමත් ජනප්‍රිය චීන කෑමකි. මෙය එළවලු වර්ග කිහිපයක් මද වශයෙන් යෙදූ තෙලේ බැද සාදා ගන්නා ලද ආහාරයකි. මෙය මුලදී චව් සයි ලෙස හැඳින්විනි. අදටත් ඒ ශ්‍රී ලංකාවේ චොප් සුයි ලෙස හඳුන්වනු ලබන්නේ දේශීය චීන කෑමක් ලෙසිනි. චොප් සුයි රයිස් සහ චොප් සුයි නූඩල්ස් අද ශ්‍රී ලංකාවේ දේශීය චීන අවන්හල්වල ඉතාමත් ජනප්‍රිය චීන කෑමකි. ස්ටර් ෆ්‍රයි යන ඉංග්‍රීසි තේරුම ඇති චව් සයි යන්න පසු කලෙක චොප් සයි වී පසුව චොප් සුයි වූවායයි සිතීමට පුළුවන්. චීන පාරිභෝගිකයින් සඳහා තැම්බු ඩම්ප්ලින්ග්ස් සාදන ලද. එහි අඩංගු වූයේ බිත්තර සමග ලූණු කොළ හෝ ඌරු මස් සමග රාබු හෝ හරක් මස් සමග ලීක්ස් වැනි දෑය. තැම්බු ඩම්ප්ලින්ග්ස් පෑන් ෆ්‍රයිඩ් කර යුරෝපීය සහ දේශීය පාරිභෝගිකයින් සඳහා පිළිගන්වන ලද අතර එය පසුව ඉතා ජනප්‍රිය විය. අද ශ්‍රී ලාංකිකයන් අතර ඉතාමත් ජනප්‍රිය චයිනීස් රෝල්ස් හඳුන්වා දුන්නේ චීන ජාතිකයන් විසිනි. චයිනීස් රෝල්ස් වල සම්භවය මස් සහ මුං පැල පිර වූ ස්ප්‍රිං රෝල්ස්ය. මුං පැල සෑදුවේ බඳුනකට මුං ඇට දමා එයට ජලය පමණක් එකතු කිරීමෙනි. පැල අඟල් 2ක් හෝ 3ක් දක්වා ප්‍රමාණයට වැඩෙන තෙක් පැලවීමට ඉඩ හරිනු ලබයි. ලංකා වැසියන් මෙම රෝල්ස් චයිනීස් රෝල්ස් ලෙස නම් කළේ ඔවුන් ඒවා චීන අවන්හල් වලින් මිලදී ගැනීම හෝ අනුභව කිරීම නිසායි. වර්තමානයේ සෑම ශ්‍රී ලාංකිකයෙක්ම චයිනීස් රෝල්ස් දන්නා නමුත්
අද තිබෙන චයිනීස් රෝල්ස් නියම ස්ප්‍රිං රෝල්ස් වලට වඩා සම්පූර්ණයෙන්ම වෙනස්ය. චීනයේ චයිනීස් රෝල්ස් නොමැති වුවත් චයිනීස් රෝල්ස් ලංකාවට හඳුන්වා දුන්නේ ශ්‍රී ලාංකික චීන ප්‍රජාව විසින් බව අප අමතක නොකළ යුතුයි. චීන පියවරුන්ගේ සම්ප්‍රදායන් අනුව යමින් ෂැන්තොන් සම්ප්‍රදාය නොකඩවා ඉදිරියට ගෙන යාම සඳහා බණ්ඩාරවෙල කෝපවුලේ දරුවන් අද රාජගිරියේ ෂැන්තොන් ලෙස චීන අවන්හලක් පවත්වාගෙන යයි. එමෙන්ම බදුල්ලේ කෝපවුලට අයත් චීන දන්ත කාර්මික ආයතනයක් බදුල්ල නගර මැදයේ පිහිටා ඇත. ශ්‍රී ලංකාවේ ආහාර සංස්කෘතිය වර්ධනය වෙලා එමෙන්ම සංස්කෘතික විවිධත්වය වෙනුවෙන් විශාල මෙහෙවරක් ඉටු කරමින් මෙම ශ්‍රී ලාංකේය චීන ප්‍රජාව දශක ගණනාවක් තිස්සේ විවිධ දේශපාලනික හා සංස්කෘතිකමය හැලහැප්පීම් වලට මුහුණ දෙමින් අදටත් අප අතර ජීවත් වේ. අද දවස වන විට 4 වන පරම්පරාව දක්වා පැමිණ ඇති ඔවුන්ගේ ඇවතුම් පැවතුම් හා සිතුවිලි ශ්‍රී ලාංකික වී ඇති ආකාරය ඉතාමත් පැහැදිලිව දැකගත හැකිය.